කොළඹින් මාතරට BI එක ආවා. නෑ නෑ දැන් නෑනේ ඒජ් ලිමිට් සීමා. රට යනවා නම් මෙන්න BI එක ආවා. රට ජොබ් එකකට නම් චාන්ස් එකක් ආවා. ටිකට් එකත් අපිම බුකින් අපි යම් මාතරින් යන් යන් යම් මාතරින් රොමේනියා මාතරින් පැක් කරගමු බෑග් ඉතින් යන්නට මාතරින් යන් යන් යම් මාතරින් රොමේනියා ප්ලේන් එකෙන් යන් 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 යන්. මාර්තු 15 වන සෙනසුරාදා BI අපි ගමින් ගමට වැඩසටහනත් එක්ක අපි යනවා මාතර ප්‍රධාන බස් නැවතුම් පොළ ඉදිරිපිට තැපැල් ශ්‍රවණාගාරයට. යුරෝපයේ රැකියා ගොඩක් අරන් උදෑසන 9 සිට සවස 4 දක්වා ඔබත් එන්න ඔබගේ යුරෝපා රැකියා සීනය සැබෑ කරගන්න.